මහල ජයවර්ධනත් කුමාර් සංගක්කාරත් කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ටීමෙන් මිල කරන්න බැරි සේවයක් කළ ක්‍රීඩකයෝ දෙන්නෙක්. මේ දෙන්නම ශ්‍රී ලංකා කණ්ඩායම ලෝක කුසලාන අවසාන මහ තරගයේ දක්වා මෙහෙයවපු නායකයෝ. සංග මහල යුගලේ තමයි ජාත්‍යන්තර ටෙස්ට් ක්‍රිකට් වංශ කතාවේ කඩුල්ලක් සඳහා ඉහළම ලකුණු සම්බන්ධතාවයට හිමිකම් කියන්නේ. මේ දෙන්න පිටියේ එකතු වෙනවා කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝලින්ගේ බලාපොරොත්තු ඉහළ දානවා වගේම පන්දු යවන්නන් අසරණ කරන සිද්ධියක්. පිටියේදී වගේම පිටියෙන් එළියෙත් හොඳ යාළුවෝ විදියට නම් දරා තියෙන මේ දෙන්නම දැන් IPL තරගාවලියක සම්බන්ධ වෙලා ඉන්නේ. මහල මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු විදියට ඉද්දී සංඝ තරගාවලියේ විස්තර විචාරකෙක් විදියට කටයුතු කරනවා. මේ දින පසුගිය දවසක හමු වුණා ඒ කිංග්ස් 11 කණ්ඩායමත් මුම්බයි කණ්ඩායමත් අතර තරගයේදී සංඝයේ තරගයේ විස්තර විචාරකෙක් විදියට කටයුතු කරද්දී මහල මුම්බයි පුහුණුකරු විදියට හිටපු නිසා මහල ඉන්ටර්විව් කරන අවස්ථාව සංඝට ලැබුණා. සංඝයේ වෙලා විස්තර විචාරක කුටියේ හිටියේ මුර්ලි කාතික් එක්ක ෆෝමි මබංගා. මේ දින යාළුවා ඉන්ටර්විව් කරන අවස්ථාව සංඝට බාර දෙනවා. हलो माया कोहमद හොඳයි හොඳයි නිරෝධායනෙන් පස්සේ දැක්කේ දකින්න ලැබීමත් සතුටක්. ඔව් ඔව් දැන් රැඩ පටන් ගත්තා. දැක්කම පේනවා සතුටින් ඉන්නවා වගේ. ඩුබායි වල කෑම හොඳයි වගේ. කොහොමද ඩුබායි අබුඩාබි වල කෑම එහෙම? කෑම නම් හොඳටම හොඳයි සංගා. අපිට ලොකු තෝරා ගැනීම නැහැ. සීමිත කෑම වර්ග ටිකක් තමයි ගන්නෙ. කොහොමුණත් කෑම නම් හොඳයි. ඔව් ඔව් කෑම නම් හොඳයි කියලා පේනවා. ওই විදිහට ක්‍රිකට් තරගය ගැන මහලෙක්ව කතා කරන්න ලැබුණ අවස්ථාවෙන් සංගා කෑම ගැන අහද්දි සංගා කීටපු පොමි මබන්නවා ඒකට බාධා කළා. මොනවද සංගා අහන්නේ? ක්‍රිකට් ගැනනේ අහන්න ඕන. වෙන දේවල්නේ ඇහුවේ. මහල මේ වෙලාවේ ඉන්නේ ක්‍රිකට් තරගයේ සිහියෙන්. ඒ වෙලාවේ මහලත් සංගට හොඳ කින්ඩියක් දැම්මා. ඒකනේ ක්‍රිකට් ගැනනේ අහන්න ඕනේ. මම හිතුවේ සංග දැන් හොඳ විස්තර විචාරකෙක් වෙලා කියලා. බලද්දි එහෙම නෑනේ. ඔය විදිහට hina වෙලා මහල සංගට කින්ඩිය දාද්දි මබන්නවා කිව්වේ තව ටික දවසකින් සංගගේ කෑම ගැනත් මහලට කතා කරන්න පුළුවන් වෙයි කියලා. මහලේකට කිව්වේ ඔව් ඔව් දැනටමත් කෝට් එකේ බටන් ගැලවිලා තමයි පේන්නේ. ඔය විදිහ රසවත් කතා බහකින් පස්සේ සංග ක්‍රිකට් ගැන මහලගෙන් අහන්න පටන් ගත්තා. මහල අපි දැකලා තියෙනවා මුම්බයි ඉන්දියන්ස් කණ්ඩායම පසුගිය තරගාවලිය වල තරගාවලියේ ටිකක් යද්දි තමයි දක්ෂතාව පෙන්වන්න පටන් ගත්තේ. මහල මේ පාරේ එක වෙනස් කළාද? ඔව් කලින් තරගාවලිය වල එහෙම දෙයක් තිබුණා තමයි. මේ පාර අපි පළවෙනි තරගේ පරාදු වුණාට ඉක්මනට තරගාවලියට ආවා. මේ පාර තනතිලිත් වෙනස්. අපි මේ පටන් ගත්ත විදිහටම තරගාවලිය සාර්ථකව අවසන් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. ওই විදිහට තමයි මහල සම්බන්ධ වුණු අපූරු කතා බහ අවසන් වුණේ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් cricket වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙදීන් ඔයාට සුබ දවසක්.